කන්‍යා පටලය සහ කන්‍යා භාවය. කන්‍යා පටලය පළමු ලිංගික එකතු වීමේදී බිඳ වැටිලා රුධිරය ගැලීම අනිවාර්යයි. ඒ වගේම කන්‍යා පටලය කැඩුණු කෙනෙක්ට නැවත මේක හදාගන්න පුළුවන්. කන්‍යා පටලය නැතුව උපත ලබන කට්ටිය ඉන්නවද? සාමාන්‍ය ක්‍රියාකාරකම් වලින් මේ කන්‍යා පටලය කැඩිලා යන්න පුළුවන්. ඉතින් මම බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝ එකේදී කන්‍යා පටලය සහ කන්‍යා භාවය පිළිබඳව ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න රැඳී ඉන්න මගෙත් එක්ක මම මහජන සෞඛ්‍ය පරීක්ෂක ජී.ටී. ධම්මික පෙරේරා. වීඩියෝ එක පටන් ගන්න කලින් මාව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරගෙන යන්න. මේ වගේ වීඩියෝස් දාපුවම මම බලන්න කැමති නම් bell icon එකත් click කරලා යන්න. ඉතින් ගොඩ දෙනෙක් හිතාගෙන ඉන්නේ කන්‍යා පටලය කියන්නේ තනි පටලයක්. මේක පළමු ලිංගික එකතු වීමේදී බිඳ වැටිලා රුධිරයේ විශාල ප්‍රමාණයක් ගලන් යන්න ඕන කාරණයක් කියලා. නමුත් මේක මිත්‍යා මතයක්. ඒ නිසා තමයි ගොඩක් තරුණියෝ පළමු ලිංගික එකතු වීමේදී මේ පටලය බිඳ වැටිලා තමන්ට ගොඩක් වේදනාකාරී වේවි. එහෙම නැත්නම් රුධිරයේ විශාල ප්‍රමාණයක් ගලන් යාවි කියලා අනියත බියකින් පසු වෙනවා. ඒත් එක්කම අපේ තරුණයෝ පහුවෙනිදා උදේට ඇඳේ රුධිර පැල්ලම් හොයන්නේ, ලේ පැල්ලම් හොයන්නේ, අපේ සමාජ පසුබිම තුල රෙදි නැන්දව ගෙනල්ලා මේ දේවල් පසු විපරම් කරලා බලන්නේ. මෙන්න මේ කාරණය නිසා කන්‍යා පටලය කියන්නේ තනි පටලයක් නෙවෙයි. මේක සිදුරු සහිත ව්‍යුහයක්. මේකේ සිදුරු ඇති වෙලා තියෙන්නේ. කාන්තාවන්ට මාසික ඔසප් චක්‍රයේදී රුධිරය වාහන පිටවීමක් සිද්ධ වෙනවා. මේ රුධිරය පිටවීමට අවශ්‍ය කරන ඉඩකඩ සැපීමට මේ පටලය සිදුරු සහිතව ඇති වෙලා තියෙනවා. මේක තනි පටලයක් විදිහට එනවනම් ඒක රෝගයක්. ඒක ශල්‍යකර්මයක් මගින් ඉවත් කරන්න ඕනේ. මේ තියෙන්නේ හයිමන්. එහෙම නැත්නම් කන්‍යා පටල වර්ග. මේ සිදුරු එකිනෙක පිහිටන ආකාරය අනුව තමයි මේවා වෙන් කරලා නම් කරලා තියෙන්නේ. මේ පළවෙනියටම තියෙන්නේ ඉන්ෆරේට් හයිමන් කියන අවස්ථාව. මේ අවස්ථාව තමයි තනි පටලයක් විදිහට කන්‍යා පටලයේ පිහිටන අවස්ථාව. මේ උසප් චක්‍රයෙන් රුධිරය එළියට ගලාගෙන එන්න බැරි අවස්ථාවක් නිසා මෙම අවස්ථාවේදී ශල්‍ය කර්මයක් මගින් කන්‍යා පටලය ඉවත් කිරීම සිද්ධ වෙනවා. මේකට ලොකු රුධිර සැපයුමක් නැහැ. ඒ නිසා ලොකු රුධිර වහනයක් ඇති වෙන්න හැකියාවකුත් නැහැ. යෝනි විවරය පටන් ගන්න තැන තියෙන ඉලාස්ටික් සෛල එහෙම නැත්නම් ඇදෙන සුළු සෛල වලින් සමන්විත මෙන්න මේ වගේ ව්‍යුහයක් තමයි කන්‍යා පටලය. එහෙම නැත්නම් හයිමන් එක කියන්නේ. හයිමන් වර්ග කිහිපයක් තියෙනවා. මම මුලින් කිව්වා මේක සිදුරු සහිත ව්‍යුහයක්. මේ ඉතින් සමහර අයට හයිමන් එක එහෙම නැත්නම් මේ කන්‍යා පටලය කියන එක උපතින් පිහිටලා නොතිබෙන්නත් පුළුවන්. ඒ වගේම පළමුව ලිංගික එකතු වීමේදී මේ කන්‍යා පටලය ඇදීමකට ලක් වෙලා බිඳ වැටෙන්නේ නැතුව රුධිරය ගලා යාමක් ඇති නොවෙන්නත් පුළුවන්. ඒත් එක්කම පළමු ලිංගික එකතු වීමෙන් පස්සේ නැවත එකතු වෙනකොට උනත් යෝනිය බිත්ති තුවාල වීම නිසා රුධිර ගැලීමක් ඇති වෙන්න පුළුවන්. කන්‍යා භාවය කියන්නේ කලින් ලිංගිකව එකතු වෙලා තියෙනවද නැද්ද කියන එක. නම් කන්‍යා පටලය කියන්නේ මම සඳහන් කරපු ආකාරයට ජෛව විද්‍යාත්මකවත් වැදගත්කමක් නැති කොටසක්. ඒ නිසා කන්‍යා පටලය නිසා කන්‍යා භාවය පිළිබඳව තීරණයක් ගන්න ඔබට අයිතියක් නැහැ. මොකද රුධිර වහනය කියන එක හැමෝටම සිද්ධ වෙන්නේ නැහැ. ඊළඟට මුලින්ද නැති උනේ පස්සේද නැති උනේ කියන එක හොයලා බලන්න ක්‍රමයක් නැහැ. ඊළඟ කාරණේ මම කලින් සඳහන් කරා වගේ උපතින්ම මේක පිහිටන්න නැති වෙන්නත් පුළුවන්. සමහර ක්‍රියාකාරකම් නිසාත් මේක paludu වෙන්නත් පුළුවන්. ඊළඟට paludu වුණත් මේක ශර්ම කර්මයකදී නැවත ඇති කරන්න පුළුවන්. ඒ වගේ ශල්‍ය කර්ම පෞද්ගලික රෝහල් වල සිදු කරන්න පුළුවන්. වැදගත්ම දේ තමයි මේ වගේ ප්‍රශ්නයක් ඔබේ ඔළුවේ තියෙනවා නම් එම තරුණයා හෝ තරුණිය විවාහ කරගන්න සුදුසු නැහැ. මොකද ඔබ නිතරම ඉන්නේ සැකයෙන්. මේක කතා කරලා විසඳගත යුතු ප්‍රශ්නයක්. ජෛව විද්‍යාත්මකව වැදගත්කමක් නැති පටලයක් වෙනුවෙන් ඔබ දෙදෙනාම ජීවත් වෙන්න දුකෙන් නම් එතන තේරුමක් නැහැ. ඉතින් කන්‍යා පටලය මත රඳා පවතිමින් කන්‍යා භාවය පිළිබඳව තීරණ ගන්න ඔබට නැවත අයිතියක් නැහැ කියන එක පිළිබඳව මතක් කරමින් මගේ පුංචි channel එකත් අනිවාර්යෙන් subscribe කරගෙන යන්න. මේ වගේ වැදගත් වීඩියෝ සෞඛ්‍ය පණිවිඩ කොරෝනා පිළිබඳ තොරතුරු ආහාර සෞඛ්‍ය පිළිබඳ තොරතුරු ගොඩක් මගේ channel එකේ තියෙනවා. ඉතින් අනිවාර්යෙන් subscribe කරගෙන යන්න. bell icon එකත් ගහන්න. මේ වීඩියෝ එක හොඳ නම් like එකක් දාලා තව කෙනෙක්ට බලන්න share කරන්න. බොහොම ස්තුතියි.